කුසිනාරාවේ අවසන් වන්දනාමාන කරන ස්ථාන දෙකේ විස්තර තමයි අද මම ඔයාලට විස්තර ඇතුව පෙන්වන්න යන්නේ. මම Sanath Perera. All CK channel එක subscribe කරලා bell icon එකත් ක්ලික් කරන්න කියලා හැමදාමත් වගේ අදත් ඔයාලට මතක් කරනවා. අද වීඩියෝ එකේ සාරාංශය මම මුලින්ම කියන්නම්. දිනය 2025 අගෝස්තු මාසේ 24 වෙනිදා. දවසෙන් භාගයකට වඩා තව ඉතිරි අපිට. මාතා කුවාර් සිද්ධස්ථානය වගේම ගෞතම බුදුරජාණන් වහන්සේගේ චිතකය, ඒ කියන්නේ ආදාහන ස්ථානය වන රාමහාර ස්තූපය, එහෙම නැත්නම් මුකුත්බන්ධන චෛත්‍ය යන ස්ථාන දෙක අපි අද නරඹනවා. ඉන්පස්සේ අද හවසම කුසිනාරාවට ආයුබෝවන් කියනවා. මේ තැන් ගැන සවිස්තරාත්මකව නරඹන්න අපි.